දැන් ඊළඟට අපි හදන්න ඕනේ machine learning engine එක. කියන්නේ අපි දැන් server එකේ machine learning engine එකක් වෙනම run වෙන්න එපා. අපි දැන් මෙතන මේ ටික හැදුවා කියලා හරියන්නේ නැහැ. එහෙමනම් මම mlengine.py කියලා ෆෝල්ඩර් එකක් හදා ගන්න. එතකොට මේකට import කරගන්න ඕනේ import io එක ඊට පස්සේ import torch import torch.nn as nn ඊට පස්සේ import torch vision import torch vision.transforms as transforms ඊට පස්සේ from pill import image හරි දැන් මෙතන අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ neural network එක ගන්නවා මේ දැන් ගොඩක් කෝඩ් කරපු ටිකම තමයි මෙතන ආයෙ replicate කරන්න ඕනේ මොකද දැන් අපි මෙතන import අපි දැන් machine learning model එකක් වෙනම create කරගත්තට මෙතන ML engine එකකුත් වෙනම run වෙන්න ඕනේ එතකොට ඒක අනිවාර්යෙන් neural network එක තියෙන්න ඕනේ එතන ඒ වගේම අපි දාපු parameters ටිකත් අවශ්‍ය වෙනවා input size එක hidden size එක ඒ වගේම number of classes ටික input size hidden size number of classes ඊට පස්සේ අපි model එක initialize කරපු තැන neural net මේ ටික අවශ්‍ය වෙනවා මෙතනටම ඊට පස්සේ දැන් model path එක දෙන්න ඕනේ model path එක mist ffn.pth හරි ඊට පස්සේ model.load state dict අපි කලින් මේක save නේ කරේ state dict එක මෙන්න මෙතන දැන් ඒක load කරගන්න ඕනේ state dict එක torch.load මෙතන model path එක දාලා ඊට පස්සේ model dot හැමතිස්සෙම අපි predictions ගද්දි model එක eval mode එකට අපි දානවා හරි okay evaluation mode එකට දැම්මා එහෙමනම් දැන් තියෙන්නේ image එක අපි transform කරලා තමයි අපි image එක open කරගන්න ඕනේ ඒ වගේම අපි අර මේක දැන් වෙනම use කරන්න ඕන හින්දා transform image එක කලින් අර transforms.compose කියලා එකක් ගහුවා කොයික අමෙදි මෙන්න මේ වගේ ෆන්ක්ෂන් එකක් මෙතන ගහන්න ඕනේ හැබැයි ඒක වෙනම ෆන්ක්ෂන් එකක් ගහන්න ඕනේ මොකද අපි වෙනම දැන් අපි API request එක call වෙද්දි මෙන්න මේවා ටික call වෙන්නත් ඕන ඊට පස්සේ මම ගහන්නම් transform image කියලා image මෙතන image bytes ඊට පස්සේ මෙතන transform අපි කලින් වගේම compose transforms dot grayscale number of output channels එකයි ඊට පස්සේ resize එක එනවා මොකද අපි ඕනම ඉමේජ් එකක් දාන්න පුළුවන්. ඒතකොට ඒ ඉමේජ් එක අපි අර මොඩල් එක ට්‍රේන් කරලා තියෙන විදිහට ට්‍රාන්ස්ෆෝර්ම් කර ගැනීම අත්‍යවශ්‍යයි. ඊට පස්සේ මෙන්න මේක ටෙන්සර් එකට දාන්න. හරි.
ඊට පස්සේ අපි normalize කරා එහෙමයි image එක සමාන වෙනවා image.open io.bytes io image bytes ඊට පස්සේ return වෙන්න ඕනේ transform image එක. ඒතකොට transform image dot unsqueeze මෙතන අලුත් ටෙන්ස් එකක් අපිට රිටර්න් වෙනවා. ඒ වගේම ඩයිමෙන්ෂන් එකක් ඉන්සර්ට් කරනවා එකක මේ පොසිෂන් 0ත් එක. මොකද අපි ට්‍රේන් කරද්දී අපිට බැචස් තියෙනවා එක ඇක්සිස් එක. ඒත් නමුත් දැන් අපිට තියෙන්නේ එක ඉමේජ් එකයි. ඒ හින්දා අපිට ඒ ඇක්සිස් එක නිකන් ඇඩ් කරන්න වෙනවා. ඒ වගේම අපේ බැච් එකේ තියෙන සාම්පල් ගාන දැන් එකයි. මොකද අපි එකින් එකනේ අවුට්පුට් එක ගන්න. ඊට පස්සේ අපි ප්‍රෙඩික්ෂන් එකට ගහන්න වෙනවා තව ෆන්ක්ෂන් එකක් def get prediction image tensor. image එක equals වෙනවා image tensor එක dot preshape -1 28 into 28 output model image අර වගේම predicted එකට max value එක ගන්න ඕනේ. torch.max outputs.data 1 return කරන්න predicted එක. ML engine එකත් කෝඩ් කරලා ඉවරයි. දැන් අපි බලමු කොහොමද මේක Flask app එකට ඉන්ටිග්‍රේට් කරන්න කියන එක.